ඊයේ ළමයි මං මගේ හොඳම යාළුවත් එක්ක ෂොපින් ගියා. ලස්සනම ලස්සන ඇඳුම් තිබුණා එතන. ඉතින් මං ලස්සන ඇඳුම් කීපයක්ම තෝරගෙන මගේ යාළුවට පෙන්නුවා. ෆිට් ඔන් කර කර පෙන්නුවට පස්සේ නම් එයා වාව් ලස්සනයි කිය කිය හිටියා. හැබැයි ඉතින් මෙයා ඒ ටික අතට ගත්තට පස්සේ මට නම් කිව්වේ මේව ප්‍රයිසි නේ කියලා. ගණන් වැඩිනේ කියලා. හැබැයි මං එයාට කිව්වා මේ ඇඳුම් මට මාර සැටිස් කියලා. Okay, that's the point. මොකක්ද මේ සැටිස්ෆැක්ෂන් කියලා කියන්නේ? තෘප්තිය කියලා කියන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් පරිභෝජනය කිරීමෙන් අප ලබන සතුට. පේනවනේ. ඒක පොතක් වෙන්න පුළුවන්, ලැප්ටොප් එකක් වෙන්න පුළුවන්. සැලොන් එකකින් අපි කිසියම් සේවාවක් ලබා ගත්තම කලර් කරාම, ෆෝන් එකක් ගැනීමෙන් අපි ලබන සතුට, ටැටූ එකක්, කේක් එකක්, මේ වගේ ඕනම භාණ්ඩයක් හෝ සේවාවක් පරිභෝජනයෙන් ලබන සතුට තමයි පාරිභෝගික තෘප්තිය කියලා කියන්නේ.